අහස පොළව වටපිටාව කඳු සිකර තුරුලතා මහ මොහොත මේ සියල්ලම අපට නැකම් කියයි අප හුස්ම ගන්නා සෑම හුස්මක් පාසාම ස්වභාව ධර්මයට අප ණය ගැති නොවේමුද මේ ස්වභාව ධර්මය ආරක්ෂා කිරීම ඔබ අපේ වගකීමයි සිත නිවන මේ රූප පෙළ හොඳින් අරඹන්න මේ ගහකොළ මේ ඇලදොළ අපි කතරම් ආරක්ෂා කරනවාද සිත නිවන මේ රූප පෙළ ඔබ සඳහා ආදරෙන් තුරුලතා සතාසි උපාවුන් මේ කඳු වැටි මේ මිහිතලය සුරකින්න අප ජීවත්වන මේ මිහිතලය ස්වභාව සෞන්දර්යෙන් අනූන ස්වභාව ධර්මයා මූලික කරගත් විශේෂිත ස්ථානයකි සතුන් වගේම ගංගා කඳු මුදුන් මල් තනපත් සුළං අපේම සහෝදර සහෝදරියෝ නොවන්නේද සත්තු තුරුලිය මිනිස්සු යන අපි සියලුම දෙනාම එකම ප්‍රාණවායුව පවුලේ බෙදා ගන්නා එකම පවුලේ අය නොවෙමුද සැබැවින් එය සිතා බැලිය යුත්තකි සුගන්ධවත් පුෂ්පයෝ අපේ සුහුයුරියෝය පිනිමුවා අශ්වයා මහරාජලියා මේ සියල්ලෝම අපේ සහෝදරයෝ වෙති ගිරිශිකර කඳු එවගේම තනබිම් තෙතමනයද ඕනියාගේත් මිනිසාගේත් සිරුරේ උණුස්මද මේ සියල්ලම එකම පවුලකට අයත් නොවන්නේද අප හුස්ම ගන්නා සෑම හුස්මක් පාසාම ස්වභාව ධර්මයට අප ණය ගැති නොවේමුද මේ ගහකොළ මේ ඇලදොළ අපි කතරම් ආරක්ෂා කරනවාද සිත නිවන මේ රූප පෙළ ඔබ සඳහාම ආදරෙන් තුරුලතා සතාසි උපාවුන් මේ කඳු වැටි මේ මිහිතලය සුරකින්න අහස පොළව වටපිටාව කඳු සිකර
තුරුලතා මහා මොහොත මේ සියල්ලම අපට නැකම් කියයි මේ ස්වභාව ධර්මය ආරක්ෂා කිරීම ඔබ අපේ වගකීමයි සිත නිවන මේ රූප පෙළ හොඳින් අරඹන්න